සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම SL Jeweler YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද ඔයාලට මම කියලා දෙන්න හදන්නේ jewelry solder ගැන. අපි මොකක් හරි jewelry එකක් ගත්තොත් එහෙම ඔයාලට දැක ගන්න පුළුවන් මේකේ විවිධ කොටස් තියෙනවා. මේ විවිධ කොටස් එකට පාස් කරලා තියෙන්නේ. මේ පෑසීම් සඳහා තමයි මේ solder භාවිතා කරන්නේ. මම අද කියලා දෙන්න යන්නේ ඔයාලට මේ jewelry solder ගැන. හැබැයි මම ගොඩක් කරලා කතා කරන්නේ සිල්වර් ජුවලරි ගැන. ඒක නිසා මේවා සිල්වර් පෑසීම් සඳහා පාවිච්චි කරන සෝල්ඩර් ගැන තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. අපි ඉස්සෙල්ලම බලමු විවිධ වර්ගයේ සෝල්ඩර් ගැන. අපිට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන් සෝල්ඩර් විවිධ වර්ග වලින්. මෙතන තියෙනවා ඒ වර්ග කීපයක්. එකක් තමයි මෙන්න මෙහෙම අපිට සෝල්ඩර් මිලදී ගන්න පුළුවන්. මේවට කියන්නේ පේස්ට් සෝල්ඩර් කියලා. මේකේ තියෙන පේස්ට් එකක් ඇතුලේ තියෙන්නේ අපිට අවශ්‍ය විදිහට මෙතනින් මේකෙන් පේස්ට් එක අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. ඒ කරලා අපිට පුළුවන් ඒක පාවිච්චි කරලා ජුවලරි හදන එකේ විවිධ කොටස් එකට තියලා පාස් ගන්න. අනිත් වර්ගය තමයි අපිට ගන්න පුළුවන් සෝල්ඩර් ෂීට් එකක් විදිහට. මෙන්න මේ වගේ ෂීට් ආකාරයෙන් සෝල්ඩර් ගන්න පුළුවන්. අපිට පුළුවන් මේක අරගෙන පොඩිවට කපලා ඒ පීසස් පාවිච්චි කරන්න සෝල්ඩ් කිරීම සඳහා. මේ තියෙන ඒ වගේ චිප්ස් හදපුවා. මේවා කඩේ මේ චිප්ස් විදිහට ගන්නත් පුළුවන්. මේ ෂීට් සෝල්ඩර් චිප් කරපු එක තමයි මෙන්න මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ අනිත් එක තමයි අපිට පුළුවන් සෝල්ඩර් ගන්න මෙන්න මේ වගේ වයර් විදිහට. මේ වගේ වයර් එකක් අරගෙන මේක සෝල්ඩර් වයර් එකක්. මේකෙන් අපිට අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපලා පොඩිවට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මේ වගේ මේ තියෙන චිප් සෝල්ඩර්. මේ තියෙන චිප්. හැබැයි මේකේ චිප් වලට පේනවා ටික ලොකු සයිස් එකකින් තියෙන්නේ. අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක පොඩිවට කපා ගන්න පුළුවන්. මේ තියෙන්නේ වගේ කපාගත්ත සෝල්ඩර්. මේ තියෙන පොඩිවට කෑලි වලට කපාගත්ත ඒවා අපි අවශ්‍ය වැඩේට අනුව අවශ්‍ය ප්‍රමාණයට කෑලි කපා ගන්න පුළුවන් මේ පොඩි චිප්ස් වලින්. මේ වර්ග ටික තමයි වෙළඳ පොලේ අපිට විවිධ වර්ග වලින් ගන්න තියෙන සෝල්ඩර්. හරි. ඒ වගේම තමයි අපි එක සෝල්ඩර් జాතියක් ගත්තොත් අපි උදාහරණයක් විදිහට මම මේ චිප් සෝල්ඩර් ටික ගත්තොත් එහෙම මම මේ ටික දැනට අයින් කරන්න අනිත් ඒවල් ටික. මේ චිප් සෝල්ඩර් ගත්තාම ඔයාලට පේනවා මෙන්න මේකේ විවිධ උෂ්ණත්වයන් සඳහන් කරලා තියෙනවා. හරි. අපි එක සෝල්ඩර් වර්ගයක් ගත්තොත් එහෙම ඒ සෝල්ඩර් වර්ගයේ විවිධ උෂ්ණත්වයන් තියෙනවා. මේක ෆැරන්හයිට් අංශක 1325යි, මේක 1360යි, මේක 1450යි. හරි. මේ චිප් සෝල්ඩර් වලත් මේ විදිහටම විවිධ උෂ්ණත්වවල තියෙන විවිධ උෂ්ණත්ව සටහන් කරපු සෝල්ඩර් තියෙනවා. අපි වයර් සෝල්ඩර් එකක් ගත්තොත් එහෙම මේකත් විවිධ උෂ්ණත්ව වලින් සඳහන් කරපුවා තියෙනවා. මේක නම් ගොඩක් උෂ්ණත්ව අඩුවෙන් පාවිච්චි කරන සෝල්ඩර් වයර් එකක්. මම ඉස්සරහට වීඩියෝ එක අන්තිමේට මම ඔයාලට පෙන්නන්නම් මේක ඇත්තටම මේක වැඩ කරන විදිහ කොහොමද කියලා. මෙන්න මේ උෂ්ණත්ව වෙනස මොකක්ද මේ උෂ්ණත්ව වෙනස? right අපි දැන් මේ ගැන කතා කරමු. අපි මොකක් හරි ජුවලරි එකක් ගත්තොත් එහෙම මෙතන තියෙන පෙන්ඩන්ට් එකක්. ඔයාලට පේනවා මේ පෙන්ඩන්ට් එකේ විවිධ කොටස් තියෙනවා. මේ විවිධ කොටස් අපි වෙන වෙනම කොටස් වෙන වෙනම හදලා තමයි එකට පාස් කරන්නේ. ඒ වගේ වෙලාවට උදාහරණයක් කිව්වොත් එහෙම මට තියෙනවා මෙන්න මේ පෙන්ඩන්ට් එකේ මෙන්න මේ හතරක් තියෙන මේ ගල සම්බන්ධ කරලා තියෙන මේවට කියන්නේ ප්‍රොන්ස් කියලා. එතකොට මේ ප්‍රොන් හතර මට පාස් ගන්න ඕන. මම පාස් අද්දී එක ජුවලරි සෝල්ඩර් වර්ගයක් මම පාවිච්චි කරනවා. හිතමුකෝ මම පාවිච්චි කරේ 1325ට රත් වෙන සෝල්ඩර් කියලා. මේ උෂ්ණත්වය සඳහන් කරලා තියෙන මෙන්න මේකේ මෙල්ටිං පොයින්ට් එක. මේ උෂ්ණත්වයට රත් කරොත් තමයි මේ සෝල්ඩර් එක දිය වෙලා සෝල්ඩ් වෙන්නේ. හරි. ඒක තමයි යාගේ මෙල්ටිං පොයින්ට් එක. හරි. එතකොට මම මේ ප්‍රොන් හතර මේ අඩු උෂ්ණත්වයක් තියෙන සෝල්ඩර් එකෙන් පාස් ගත්තොත් එහෙම වෙන්නේ අපි හිතමු මෙයා පාස් කරගෙන තියෙන්නේ මෙන්න මේ සෝල්ඩර් එකෙන් කියලා. ඊළඟට මට මෙයාව පාස් කරන්න ඕන මේකට පාස් කරන්න ඕන මෙන්න මේ කෑල්ල. මේකට කියනවා බේල් එක කියලා. මේක පාස් වීමේදී මට මට ඔප්ෂන් කීපයක් තියෙනවා. මට මේ සෝල්ඩර් වලින් ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්ද? හරි. අපි තුන් පාවිච්චි කරන්න පුළුවන් කියලා එහෙම හිතුවොත් එහෙම මම මේ ප්‍රොම් හතර පාස් කරන මේ කොටස මම හදාගෙන ඉවරයි.
මේ කොටස් තමයි දැන් පාස් කරන්න තියෙන්නේ. ඒ වෙලාවටම පාස් කරන්නේ මොන සෝල්ඩර් එකෙන්ද? මට මේ 1320 මම පාවිච්චි කරන්න පුළුවන්ද? අපි හිතුවෙන් පුළුවන් කියලා. එතකොට වෙන්නේ මම මෙයා පාස් කරගෙන තියෙන්නේ මේ 1325න්. මම මෙයා පාස් කරන්න යන්නේ 1325න්. එහෙම වුණොත් වෙන්නේ මම මෙයා පැයසීමේදී මට මේ උෂ්ණත්වයටම රත් කරන්න සිද්ධ වෙනවා. එහෙම වුණොත් වෙන්නේ මේ අනිත් කොටස් පාස් කරගෙන තියෙන්නේ මේ සෝල්ඩර් වර්ගයෙන් හින්දා මම රත් කරද්දී මෙන්න මේ සෝල්ඩර් ජොයින්ට්ස් උත් දිය වෙනවා. ඒවත් උණු වෙන්න පටන් ගන්නවා. එතකොට මේවා ගැලවිලා යනවා. මෙයා පාස් කරන්න ගිහපුවාම. ඒක නිසා තමයි අපිට මෙන්න මේ විවිධ උෂ්ණත්වවල සෝල්ඩර් තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි කරන්නේ අපි ඉස්සල්ලාම මේ ජුවලරි පීස් එක අපි හදන කොටස් ටික පාස් කරන්නේ වැඩි උෂ්ණත්වයක තියෙන සෝල්ඩර් වලින්. ඊට පස්සේ අවසාන වෙන්න අපි කොටස් පාස් කරන්නේ අඩු උෂ්ණත්වයේ තියෙන සෝල්ඩර් වලින්. ඒකට හේතුව තමයි මම 1450න් මේ ප්‍රොන්ස් 4 පාස් කරගෙන තිබ්බනම් මට ඊට පස්සේ මම පාවිච්චි කරන 1360 නම් මට රත් කරන්න ඕන මේ සෝල්ඩර් එක දිය වෙන්න මෙයා පැයසීමේදී 1360ට. එයා 1450ට රත් කරන්න ඕනේ නැහැ. ඒක නිසා මට අඩු උෂ්ණත්වයක් පාවිච්චි කරලා මෙයා පාස් ගන්න පුළුවන්. වැඩි උෂ්ණත්වයක් පාවිච්චි කරන නිසා මෙන්න මේ හතරට ඒ හතර දිය වෙන්නේ නැහැ. ඒ හතර ඒ ජොයින්ට් එක ගැලවෙන්නේ නැහැ. ඒක නිසා තමයි අපිට මේ එක එක වර්ගයේ සෝල්ඩර් උෂ්ණත්වයන් වලට අදාළව හදලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ දැන් මෙතන තියෙන සෝල්ඩර් වර්ග මෙතන පෙන්නන තියෙන තුනක්. එකක් තියෙන 1450ට, මේක 1360, මේක 1325. හරි. ඒ වගේම තව මේවට සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ මේක hard solder කියලා කියන්නේ. මේක medium solder, මේක easy solder. හරි. ඒ වගේම තමයි තව එකක් ඔයාලට තියෙනවා මෙන්න මේ හරියේ. ඒක තමයි extra hard solder කියන එක. මම ගාව extra hard solder නෑ. සාමාන්‍ය extra hard solder පාවිච්චි කරන්නේ laser වලින් වගේ පාස් කරනකොට තමයි extra hard solder පාවිච්චි කරන්නේ. එතකොට extra hard solder කියලා જાතියක් තියෙනවා. ඊට අමතරව තව එකක් තියෙනවා මීට අඩු උෂ්ණත්වයක solder එකක්. ඒක තමයි extra easy solder කියන එක. එතකොට extra easy solder එක නම් 1325ට වඩා තවත් අඩු උෂ්ණත්වයකදී තමයි මෙල්ට් වෙන්නේ. එහෙම නැත්නම් උණු වෙන්නේ. ඒක සාමාන්‍ය උෂ්ණත්වයේ 1200ක් 207ක් විතර තමයි extra easy solder. මෙන්න මේ වයර් එක extra easy solder වයර් එකක්. හරි. මම ඔයාලට පෙන්නන්නම් වීඩියෝ එකේ අවසානයේදී මේවා එක්කින් එක රත් කරලා වීඩියෝ එක අවසාන වෙනකන් රැඳී ඉන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඊට පස්සේ තමයි තව එකක් තියෙනවා. මෙන්න මේ ඔයාලට දැන් මේකේ පාට වෙනස් වෙලා වගේ පේනද මේ සිල්වර් සෝල්ඩර්. නමුත් පොඩ්ඩක් පාට වෙනස්. ඒක පාට වෙනස් වෙනවා ඒකේ ක්වොලිටි එක මත. සාමාන්‍යයෙන් නම් මේකේ තියෙන දැන් මේ එක උෂ්ණත්ව වලට අදාළ සෝල්ඩර් වල තියෙන සිල්වර් කන්ටෙන්ට් එක වෙනස්. හරි. උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම මම එකින් එක කියාගෙන යනවා මේ වගේ තියෙන සිල්වර් කන්ටෙන්ට් එක. මේ hard solder වල සිල්වර් කන්ටෙන්ට් එක easy solder වලට වඩා වැඩි. කන්ටෙන්ට් එක වැඩි. ඒ වගේම තමයි දැන් මම කියවනවාට මෙතන තව එකක් තියෙන්න ඕන extra hard solder කියන එක. extra hard solder එක ගත්තොත් එහෙම එයාගේ උෂ්ණත්වය වෙනවා 1490ක් විතර. මම ඔයාලට මේ තිරේ දිස්සන විදිහට මේක දාන්නම්. 1490ක් විතර වෙනවා. ඒකේ සිල්වර් කන්ටෙන්ට් එක 80ක් විතර තියෙනවා. ඊට පස්සේ එක තමයි මේක hard solder. මේක extra hard එකේ තියෙන 80ක් විතර සිල්වර්. ඊට පස්සේ මේක hard එකේ තියෙනවා සිල්වර් 75ක් විතර. ඊට පස්සේ මේක medium solder එකේ සිල්වර් කන්ටෙන්ට් එක 70ක් විතර. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන්නේ easy solder වල සිල්වර් කන්ටෙන්ට් එක 65ක් විතර. ඊට පස්සේ මම කියවනේ extra easy කියලා තව එකක් තියෙනවා කියලා. මෙන්න මේ වයර් එක extra easy solder වයර් එකක්. ඒතකොට මේකේ සිල්වර් කන්ටෙන්ට් එක තියෙන්නේ සිල්වර් තියෙන 156ක් විතර. right. එහෙනම් යාළුවනේ අපි ඊළඟට බලමු මෙන්න මේවා අපි එක එකට රත් කරලා මම පෙන්නන්නම් මොන උෂ්ණත්වවලදීද මෙයා දිය වෙන්නේ කියලා මම ඔයාලට ඒක පැහැදිලිව පෙන්නන්නම්. එහෙනම් අපි solder station එකේදී හම්බ වෙමු. ඔන්න යාළුවනේ මම ඔයාලට පෙන්නන්නම් මේ එක වර්ගයේ jewelry solders කොහොමද දිය වෙන්නේ කියලා එක උෂ්ණත්වවලදී ඔයාලට පේනවා ඇති. මම තියලා තියෙනවා මෙතන මෙන්න මේ තියෙන්නේ extra easy solder කැලලක්.
මම මෙයාව රත් කරලා බලමු පෙන්නන්න ඔයාලට එයා කොහොමද රත් වෙන්නේ කියලා මෙල්ට් වෙන්නේ කියලා. මේක තමයි මගේ ජුවලරි ටෝච් එක. right මම මේක යන වීඩියෝ එකක් වලට කරලා තියෙනවා කලින්. එහෙනම් බලමු යාළුවනේ මෙයා කොච්චර ඉක්මනට මෙල්ට් වෙනවද කියලා. ඔන්න ඉක්මනටම දිය වෙලා ගියා. එයා එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් එයා තමයි ඉක්මනටම දිය වෙන්නේ. අපි ඊළඟට බලමු ඊසි සෝල්ඩර් කෑල්ලක් අරගෙන එයා කොච්චර ඉක්මනින් මෙල්ට් වේද කියලා. මේ තියෙන්නේ එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් කෑල්ලක් නෙමෙයි ඊසි සෝල්ඩර් කෑල්ලක්. අපි කලින් රත් කරේ එක්ස්ට්‍රා ඊසි එකක්. මේ තියෙන්නේ ඊසි සෝල්ඩර් කෑල්ලක්. අපි දැන් බලමු මේ ඊසි සෝල්ඩර් කෑල්ල කොච්චර ඉක්මනින් දිය වේද කියලා. මෙයා දිය වෙලා ගියා. අපි ඊළඟට බලමු මීඩියම් සෝල්ඩර් කෑල්ලක් අරගෙන එයා කොච්චර ඉක්මනකින් දිය වේද කියලා. මේ තියෙන්නේ මීඩියම් සෝල්ඩර්. මම එයාගෙන් පීස් එකක් අරගෙන රත් කරලා බලනවා. right ඊළඟට බලමු අපි හાર્ඩ් සෝල්ඩර් කෑල්ලක් අරගෙන එයාව කොච්චර ඉක්මනින් දිය වේද කියලා. මේ තියෙන හાર્ඩ් සෝල්ඩර් 1450 ෆැරන්හයිට්. ඔන්න ඔය ආකාරයෙන් තමයි සෝල්ඩර් දිය වෙන්නේ. මම මේ කෑලි හතරම ඔයාලට එක තැන තියලා පෙන්නන්නම් කොච්චර ඉක්මනකින් එයාලා රත් වෙනවද කියලා. මොකද මම හිතනවා ඔයාලට එහෙම පෙන්නුවොත් පැහැදිලිව බලා ගන්න පුළුවන් මොන සෝල්ඩර් එකද ඉස්සෙල්ලම රත් වෙන්නේ කියලා. අපි කෑලි හතරක් එකට තියලා අපි රත් කරලා බලමු මොකද්ද ඉක්මනට රත් වෙන්නේ කියලා. ඔන්න යාළුවනේ මම මේක ඔයාලට ආයෙත් නැවත සැරයක් කරලා පෙන්වන්න තමයි මේ හදන්නේ. මෙතන තියෙනවා එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් පීස් එක. මෙතන තියෙනවා ඊසි, මෙතන තියෙන්නේ මීඩියම්, මෙතන තියෙන්නේ හાર્ඩ්. අපි බලමු මේක ආයෙත් කරලා මේක කොයි විදිහටද මෙල්ට් වෙන්නේ කියලා. හිතනවාට දැන් පැහැදිලි ඇති ඉක්මනට දිය වුණේ කොහොමද කියලා ඔයාලට පේන්න ඇති. right මම ඊළඟට ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ ජුවලරි පීසස් දෙකක් ඇත්තටම මේ සෝල්ඩර් වර්ග දෙකකින් පාස් කරන්නේ කියලා මම කියලා දෙන්නම් ඔයාලට. මොකද්ද ඔයාලා වැරදි සෝල්ඩර් එකක් වැරදි විදිහට පාවිච්චි කරොත් මොකද වෙන්නේ කියලාත් මම ඔයාලට ඊළඟ පාර්ට් එකකින් පෙන්නන්නම්. ඔන්න යාළුවනේ මම ඔයාලට පෙන්වන්න හදන්නේ
වැරදි සෝල්ඩර් එකක් වැරදි ආකාරයෙන් පාවිච්චි කරොත් මොකද්ද වෙන්නේ කියලා මට මෙතන පාවිච්චි කරනවා. මේ තියෙන්නේ සිල්වර් වයර් එකකට මම මෙතන සෝල්ඩර් ටිකක් ගාවගෙන තියෙන අලවගෙන තියෙන්නේ. මේක එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර්. අපි බලමු ඉස්සෙල්ලාම එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් එක මේ වයර් කෑල්ල එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් එකකින් පාස්සලා අපි ඊළඟට දෙවෙනි වයර් එක පාස්සමු මීඩියම් සෝල්ඩර් එකෙන්. ඒතර බලමු අපි මේ එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් එකෙන් පාවිච්චි කරපු වයර් කෑල්ලට එහෙම නැත්නම් මේ සිල්වර් වයර් එකට මොකද වෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් වලින් මේක පාස්සගෙන බලමු. මම මේකට ෆ්ලක්ස් ටිකක් ගාලා මෙහෙම මම ජුවලරි ෆ්ලක්ස් ගැන වීඩියෝ එකක් වෙනම වලට ඉස්සරහට කරන්නම්. ෆ්ලක්ස් ටිකක් මෙහෙම ගාලා මම මේක මෙහෙම තියලා මම මේක මෙතනට පාස්ස ගන්නවා. පාස්ස ගන්න පාවිච්චි කරන්නේ එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර්. හරි. යාළුවනේ මෙයා මම පාස්ස ගත්තා. මේ පාස්ස ගත්තේ මේ එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් පාවිච්චි කරලා. මම දැන් කරන්න හදන්නේ මෙන්න මේකටම මීඩියම් සෝල්ඩර් වලින් අනිත් වයර් කෑල්ල සවි කරගන්න හදන්නේ. මම මෙතන පාවිච්චි කරේ එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර්. ඊළඟට මම පාවිච්චි කරන්න යන්නේ මීඩියම් සෝල්ඩර්. අපි බලමු ඊසි සෝල්ඩර් ඉස්සලම් පාවිච්චි කරපුවාම මොන වගේ වැඩක් වේද කියලා මම ඔයාලට කලින් කිව්වා වගේ. මේක තමයි ඊළඟ වයර් එක. මෙයා මම එක්ස්ට්‍රා මෙතන පාවිච්චි කරලා තියෙන්නේ මීඩියම් සෝල්ඩර්. අපි මෙයාට දැන් මෙයාව පාස් කරගෙන බලමු. පාස් කරද්දී බලමු මෙයාට මොකද වෙන්නේ කියලා. මෙන්න මේ ආකාරයෙන් ෆ්ලක්ස් ටිකක් ගන්නවා. right. මම හිතන්නේ ඔයාලට පැහැදිලි දැන් මොකක්ද උනේ කියලා. එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් වලින් පාවිච්චි කරපු වයර් එක ගැලවුණා. දෙවෙනියට මම මීඩියම් සෝල්ඩර් පාවිච්චි කරපු නිසා. ඒක නිසා තමයි මේ සෝල්ඩර් හරි උෂ්ණත්වයේ තියෙන සෝල්ඩර් හරි විදිහට පාවිච්චි කරන්න ඕන. ඉස්සෙල්ලාම අපි කරන්නේ සාමාන්‍යයෙන් වැඩිම උෂ්ණත්වයක් තියෙන සෝල්ඩර් වලින් තමයි ඉස්සෙල්ලාම කරන ටික කරන්නේ. පස්සේ තමයි අනිත් වැඩ ටික කරන්නේ ඊසි සෝල්ඩර් වලින්. දැන් ඔයාලට පැහැදිලි ඇති එක්ස්ට්‍රා ඊසි සෝල්ඩර් එහෙම නැත්නම් ඊසි සෝල්ඩර් ඉස්සෙල්ලාම පාවිච්චි කරලා ඊළඟ වැඩේ හાર્ඩ් සෝල්ඩර් වලින් කරන්න ගියොත් එහෙම වෙන්නේ මෙන්න මේ වගේ වැඩක්. හරි. ඒක තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන අනිත් පාඩම. එහෙනම් යාළුවනේ මේ වගේ ජෙම් සහ ජුවලරි වීඩියෝස් බලන්න කැමති ඔයාලා මේ channel එක subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි ඔයාලා bell icon එක click කරොත් එහෙම ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ඕක තමයි ජුවලරි සෝල්ඩර් වල කතන්දරේ. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ආයුබෝවන්.